ගයිස්, ඔන්න අද ගෙනාවේ නොක්ලිප්. හරි මචං, ඉතින් ඇලම මේක පළවෙනි එක තමයි අපි ප්ලේ කරන්න ඉතින්. දෙවෙනි එකයි පළවෙනි එකයි තමයි ප්ලේ කරන්න ඉතින්. ගණන් ගන්න එපා ඉතින්. හරි දැන් ඉතින් යන්. කොහෙද ඔයා ඉන්නවද? ස්පීකර් හෙඩ්. අපේ යාළුවෙක් බං එක කිව්වේ. අපේ යාළු හොඳයි බං. ඒත් හොඳයිනේ. හරි මචං. ඔන්න ගියා. Speaker head. Speaker head නම් නෙමෙයි උඹ. බලපන් මූණ දැක්කම කළු පාට වුණානේ බං තියෙන්නේ ඇයි? මේ PC නෙමෙයිනේ. මොබයිල් PC නම් ස්පීකර් හෙඩ්. මේ මගුල මොකක්ද දන්නේ, මේ මගුල ලැග් වෙනවනේ බං ගේම් එක. ඩේටා දාගෙන මං ගේමින් මාස්ටර් ෆ්ලෑෂ් එක මොකද්ද ෆ්‍රී ෆයර් ගහනවා, බැක් රූම්ස් ගහන ඔන්ලයින් කොහොමද ගහන්නේ ඇඩ් කරගන්නේ කියලා කියලා දෙන්න මට, මං දන්නේ. හරිද? මං ඩිස්ක්‍රිප් එකේ ලින්ක් එක දාලා තියන්නම් මේ වීඩියෝ එකේ. හරිද? මේ තියෙන්නේ මචං පොට් එක. Wow. It's very beautiful බං. ඇත්තටම කිව්වොත් මං හිතන්නේ මේකෙන් පනින්න ඕනේ. ඊට අර පැත්තට යන් පොඩ්ඩක් ඉතින්. ස්පීඩ් එක. හරි මචං ඉතින් පරිස්සමින් මෙතනින් යන්න ඕනි. මේ බලපංකෝ මෙන්න මේක හොලවද්දි නිකන් වලේ ඉන්නා වගේ බං. ෂිප් එක යන්න ඕන. ඔන්න ගියා. ගාන්ට යන් ඔන්න ගියා. හරි වටයක් ගැහුවා. මං දැන් මේකෙන් පනින්න තියෙන්නේ. ඔන්න පෙන්න. ඔඩ්ඩ මෙන්න යතුරක් තියෙනවා. හරි අපි යමු. මං හිතන්නේ මේකේ වටයක් දාන්න තියෙන්නේ. වටයක් දාලා එමු. හරි මචං ඉතින් දෙවනි ලෙවල් එකට එකෙක් මචං මේ අර ගේමින් මාස්ටර් ෆ්ලෑෂ් අර අතන සින්දු දානවා. මල වද දෙනවා ඕක. ඕක මේ වීඩියෝ එක කරන් දෙන්නේ ඒකයි. ඔන්න ඉතින් ස්පීඩ් එක ආවා පැත්තකට. වටේ ගහන මට හුඩු. මේකෙ මෙන්න හොඩි. මේ වැල්ල බලන්න ඕනේ මං හිතන්නේ. මේ පැත්ත ඇරලා අඩි. මං මේක සද්ද දාලා නෑ. පොඩ්ඩක් ඉඳපන් මෙන්න මේ සෙන්සිටිව් එක අඩු කරගන්න. පොඩ්ඩක් ඉන්න. මොකද මේ දොර වහන සද්ද එහෙන කැතයි බං. අපෝ බය හිතෙන ඒකට නම් බං. යකාවට ගණන් ගන්න එපා මේ උඹ බලන්නේ නැති තාම යකෙක්ට මං අහු වුණේ නෑ. අනේ මූ අර මේ ගේමින් මාස්ටර් ෆ්ලෑෂ් ගන්නේ අනිත් ගෙදර. ඒ උගේ ගෙදර ගිහලා ෆන්ක් දාලා මට මේ වීඩියෝ එක කරන් දෙන්න ඇහෙනවා නම් මෝඩයා කියලා දාන්න කමෙන්ට් එක. ඒ මචං මේක නෑනේ බං මුකුත් මේ දිනන තැනවත් නෑනේ බං. කාටවත් කියන්න නෑනේ ඉතින් ඒකයි කිව්වේ. අඩේ අඩු ෆන්ක් දාන වැඩි. ෆන්ක් ඇන්ඩ් ෆොන්ක් දානවා. ඕක මරාගෙන කන්න ඕනේ. මං පොඩි වටයක් ජුන්ඩි වටයක් දාලා එන්න. හරි මචං ඉතින් ඒක 10 ස්පීඩ් දාලා තමයි ආවේ. අපි වටයක් දැම්මා ඉතින් ඒ පැත්තට පුංචි වටයක් මෙන්න මේ පැත්තට යන්න දැන් කවුද දන්නේ මං වට ගොඩක් දැම්මා ඉතින් ඔයගොල්ලෝ අර 10 එක ස්පීඩ් දැම්මේ. අනේ මචං අරු සුර ලෝකෙත් දාන බං. උඩ රැපොත් පුළුවන් බං. හරි ඉතින් ඒ වැඩක් නෑ වීඩියෝ එක නේ වටින්නේ. මෙන්න මේ කමක් නෑනේ. මෙන්න මේ කරලා බලමු නැත. මේකෙත් නැත අර පැත්තට යන්න. මං මේක මං හිතන්නේ හොයාගන්න අමාරුයි මේකේ මේ දින්න ටික. මං මේකේ රවුන්ඩ් දෙකයි ඊළඟට රවුන්ඩ් දෙක දෙක තමයි යන්නේ ඉතින්. ඇයි යන්න එපා ඉතින්. මගේ ප්ලේයින් මදි කියන්නම් කියන්න එපා. මට පුළුවන් තරමට මං ගහන්නේ. මං උඹේ කැරකිල්ල මට පෙන දෙවෙනේ උඹට මැදකිල්ල. හරි මචං ඉතින් ලාස්ට් එක බලමු පොඩ්ඩක්. මේක බලමු. අඩේ දින්න තැන මේකද? පොඩ්ඩක් ඉඳපන් මචං මේක නෑ. මේක මං හිතන් දින්න තැන නෑ. Oh wow, it's very beautiful. එහෙනම් කොල්ලෝ කෙල්ලනේ. අදට වැඩේ ඉවරයි.. අපි ගියා.